මනුස්සයෙක් හඳුන් කූර ටිකක් කපුරු බෝල ටිකක් විකුණනවා නම් අපි ඒ මනුස්සයාට පිනට සල්ලි දීලා හඳුන් කූරු කපුරු බෝල එපා කියනවා. හිත හොඳ කමට එහෙම කරන්නේ. ඒ කියන්නේ අපි ව්‍යාපාරිකයා හිඟන්නෙක් කරනවා. පස්සේ මනුස්සයා ඇත්තටම හිඟන්නෙක් වෙලා අර හඳුන් කූරු හරි කපුරු බෝල හරි හිඟමන් යදින ක්‍රමයක් බවට පත් කරගන්නවා. අපි යහපත් චේතනාවෙන් ඒක කළත් ඒක වැරදි. අපි උත්සාහ කරන්න ඕනේ මිනිස්සු දෙපයින් නැගිටවන්න මිසක් හිඟන්නන් හැටියට ජීවත් කරවන්න නෙවෙයි. අසරණ මිනිස්සෙකුට උදව් කරන එක වෙනම දෙයක්. ඒ වුණාට ඒ මනුස්සයාගේ අසරණකම ඒ මනුස්සයාගේ ආදායම් මාර්ගය වෙන්න බෑ. ඒක වෙනස් වෙන්න ඕන..